Fairway Colombo කියන්නේ ලංකාවේ තියෙන bestම food festival එකක්. ඉතින් ඒගොල්ලෝ දැක්කට පස්සේ වෙනදී music කැම જાති හැම දෙයක්ම පිරලා තියෙන්නේ. අපි නම් ගිහලා බලමු Fairway Colombo එකෙන් මොනවාද බණ්ඩාද කන්නේ කියලා. අපි යන්. ඉතින් බණ්ඩාගේ dish pub stall එකේ ඉන්නේ. ඉතින් අතරම හොඳ සුවඳක් තියෙන හොඳ ඇරෝමයක් තියෙනවා. ඉතින් මෙතන pork chop, pork ribs හැම දෙයක්ම grill කරනවා. ඉතින් දැක්කට පස්සේ ලොකු පිස්සුවක් වගේ මේක. ඉතින් මෙතන තියෙනවා crispy chicken තියෙනවා, pork ribs තියෙනවා, pork chops තියෙනවා. ඒක තමයි crispy chicken fries හැම දෙයක්ම තියෙනවා. මට දෙන්න pork chop එකයි ඊට පස්සේ දෙන්න crispy chicken with fries portion දෙකක් දෙන්න. Wow, I think මේකට sauce වර්ග දෙකක් ඇටනවා. ඉතින් මොකද්ද මේ ඇඩ් වෙච්ච sauce වර්ග? මේක යනවා සර් french fries වලට tomato sauce එක. තව මොනවද මේ දාන්න මොනවද? chicken වලට යනවා sriracha sauce. sriracha sauce එක. wow, නියමයි. ඉතින් මට තව pork chop එකකුත් දෙන්න. හොඳ crispy එකට chicken තියෙනවා. රුපියල් 750යි. ඉතින් මේකට crispy chicken pieces දෙකයි. ඒවා තමයි fries ලැබෙනවා. ඒ වගේ තමයි මේකේ crispy chicken එකට sriracha sauce එක ඇඩ් වෙනවා. ඊට පස්සේ ketchup sauce ඇඩ් වෙනවා මේ fries වලට. super. ඉතින් ඔන්න මගේ crispy chicken එකයි ඒ වගේ තමයි එකට එන fries. ඒ හැමදාම දැන් කාලි ඉවරයි. දැන් තියෙන්නේ මගේ pork chop එක. Thank you. ඉතින් ඔන්න British pub එකෙන් බණ්ඩ ගත්තා crispy chicken එක තමයි pork chop. හොඳ grill එකක් තියෙනවා, හොඳ taste එකක් තියෙනවා. මේ pork chop එකනේ රුපියල් 1000 rupees වෙන්නේ. ඇත්තටම ගොඩක් worth, හොඳ taste එකක් තියෙනවා මේකේ. නියමයි. ඉතින් මේ තියෙන්නේ British pub එකේ තියෙන තවත් stall එකක්. ඉතින් wow මේක ඉතින් hot dogs වගේ තමයි prawns kebab වගේ පිරලා තියෙනවා. ඒක තමයි grill වෙනවා. grill plate එකේ chicken එක හැම දෙයක්ම හොඳ aroma එකක් එනවා. wow නියමයි. හරි මට hot dog එකයි ඊට පස්සේ මේ පැත්තේ මම දැක්ක මේ pork sausage තියෙනවා with fries. මට ඒ දෙකක් දෙන්න. හරි okay. ඉතින් මම මේකෙන් ගත්තේ hot dog එකයි. ඒ වගේම තමයි British pub එකේ තියෙනවා pork sausage with fries තියෙනවා. ඒ portion දෙකක් ගත්තේ. Wow, thank you. මේ තියෙන්නේ peri sauce and tomato sauce. අපි try කරලා බලමු කොහොමද කියලා. ඉතින් මගේ hot dog එක මම දැන් try කරලා ඉන්නේ. දැන් මේ තියෙන්නේ මගේ pork sausage with fries. Thank you. ඉතින් මේ තියෙන්නේ portion එක ඉතින් රුපියල් මේ කීයද ගාණ? මේක රුපියල් 750ක් වෙන්නේ. ඉතින් මේකට pork sausage 4ක් වෙනවා. ඒක තමයි fries එක හැම දෙයක්ම ඇඩ් වෙනවා. ඉතින් best. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම try කරලා බලන්න. British pub එකෙන් තමයි මම මේ හැම දෙයක්ම ගත්තේ. ඉතින් Fairway Colombo street food festival එක බණ්ඩ start කරේ British pub එකෙන්. ඉතින් මම දැන් try කරලා බලනවා pork chop ඒ වගේම තමයි crispy chicken with fries. ඊට පස්සේ pork sausage with fries. ඊට පස්සේ මම try කරා hot dogs ඒ හැම දෙයක්ම. ඉතින් තව තැනක් තියෙනවා tasty foods කියලා. ඉතින් ගොඩක් crowd එකක් තියෙනවා. දැක්කට පස්සේ හොඳ සුවඳකුත් තමයි crab prawns ඒ හැම දෙයක්ම පේන්න තියෙනවා. අපි එතන ගිහලා බලමු මොනවද බණ්ඩට කන්න තියෙන්නේ කියලා. අපි යමු. wow ඉතින් මෙතන prawns kebab කියනවා. ඒ වගේම crabs කියනවා. ඊට පස්සේ lobster, fried fish, corn dogs ඒ හැම දෙයක්ම තියෙනවා. ඉතින් ඇත්තටම මෙතන seafood වලින් පිස්සුවක් ඒ වගේ sausages ඒ හැම දෙයක්ම තියෙනවා. අපි අහලා බලමු මොනවද මෙතන තියෙන ස්පෙෂල් දේවල් කියලා. මට
prawns kebab වලින් එකයි ඊට පස්සේ sausage rings එකයි ඊට පස්සේ දෙන්න corn dogs දෙන්න. wow ඉතින් මේකේ crabs ඒ වගේම තමයි lobster fried fish ඒ වගේම තමයි මේ ඉස්සෝ වඩේ හැම දෙයක්ම තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ කොළඹ වල තියෙන Fairway එකේ food festival එනවා නම් අනිවාර්යෙන් එන්න ඕන තැන තමයි tasty foods කියන්නේ. ඉතින් මේ තියෙන්නේ මම ගත්ත tasty foods එකෙන් ගත්ත corn dogs ඒක තමයි sausage rings ඊට පස්සේ මේ තියෙන්නේ මගේ prawns kebab. ඉතින් අපි try කරලා බලමු කොහොමද කියලා. ඉස්සෙල්ලා මම try කරන්නේ corn dogs. මේ තියෙන්නේ sausage rings අපි try කරලා බලමු කොහොමද කියලා. මේ තියෙන්නේ prawns kebab. ඉතින් මේකේ තියෙනවා fried fish තියෙනවා, lobster තියෙනවා, crabs තියෙනවා. ඒ හැමදේම තියෙනවා. අපි try කරලා බලමු කොහොමද prawns එක කියලා. ඉතින් කොන්න බණ්ඩ දැන් Fairway Colombo ඇවිල්ලා කැම චති ගොඩක් කාලින් ඉතින් අපේ වීඩියෝස් බලන අපි වගේම තව කන්නාව කට්ටියක් ඉන්නවා පොඩ්ඩක් කතා කරලා බලමු කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ කෑවද කොහොමද? ඔව් අපි හොඳට එන්ජොයි කරා මේක. එතකොට මේ දැන් මේ වැකේෂන් ආවේ කිව්වා නේද? ඔව් දැන් දවස් දෙකයි අතරම. කොහෙන්ද ආවේ? UK ඉඳලා. UK ඉඳලා ආවේ. ඉතින් කොහොමද මේ ලංකාවේ මේ ෆුඩ් ෆෙස්ටිවල් එක ගැන හිතෙන්නේ? ඇත්තටම හරිම හොඳයි මේ වගේ ඉවෙන්ට් එකක් මේ ලංකාවේ මේ මම ඇත්තටම වැඩි දැකලත් නැහැ ලංකාවේ මේ වගේ ස්ට්‍රීට් ෆුඩ්. අද UK වල ස්ට්‍රීට් ෆුඩ්ස් තියෙනකොට කොහොමත් මම හොයාගෙන හරි යනවා. එහෙත් කැමතිද හොයාගෙන යනවා නේද? නියමයි. ඉතින් මේ ડોක්ටර් කෙනෙක් කිව්වා නේද? ඉතින් කොහොමද මේ ලංකාව ගැන හිතන්නේ මේ ෆුඩ් ෆෙස්ටිවල් එක ගැන? ඒ වගේම තමයි මේ ස්ට්‍රීට් ෆුඩ් එහෙමත් තියෙනවා. මොකද හිතන්නේ මේ දේවල් ගැන? ඉතින් ඇත්තටම කැම ටික නම් හරිම රසයි හැමතැනම තිබේවා හොට් දුන්නා. බාබකියුස් එහෙම අපි කෑවා. නේද? මල්ලි හොඳට එන්ජොයි කරා. මල්ලි එන්ජොයි කරාද හොඳට? හැමෝම හොඳට එන්ජොයි කරා කැම ටික මම නම් ගොඩක් සී ෆුඩ් ලයින් එක තමයි කෑවේ. ඒ වගේම අපේ වීඩියෝස් බලනවා නේද? කොහොමද වීඩියෝස් කරේ මොනවද කියන්න දෙන්නේ? මම දන්නවා බන්දාව දැකගම මම අඳුරගත්තා. මම ඇත්තටම බන්දාගේ වීඩියෝ එකක් කීයක් බැලුවා. මොකද ලංකාවට ගමන් බන්දාගේ vlogs ටික බලනවා. එතකොට තමයි දැනගන්න පුළුවන් කොහෙද යන්න ඕනේ කන්න කියලා ලංකාවේ. නියමයි. හරි thank you ડોක්ටර් එහෙනම් අපි හම්බෙමු ඉස්සරහට. හරි අපි යනවා. okay bye. ඉතින් ගොඩක් ස්ට්‍රීට් ෆුඩ් ෆෙස්ටිවල් වල දකින්න ලැබෙන ස්ටෝල් එක තමයි මේ මිස්ටර් පානි පුරි කියන්නේ. ඉතින් යන්නේ ස්ට්‍රීට් ෆුඩ් ෆෙස්ටිවල් හැම එකම ඔයගොල්ලෝ ඉන්නව නේද? අපි අනිවාර්යෙන් ඉන්නවා. ඉතින් මේ මොනවද ඔයගොල්ලන්ගේ මේ තියෙන ಜಾති? අපේ තියෙනවා අපේ ඔරිජිනල් පානි පුරි එකයි දහි පුරි එකයි තමයි කරන්නේ. අපි 2017 18 පටන් ගත්ත එක. නියමයි. කරගෙන යනවා තාම. හරි නියමයි. ඉතින් ඔයගොල්ලන් තියෙන බෙස්ට් එකක් දෙන්න බලන්න බණ්ඩ try කරලා බලන්න. අපේ බණ්ඩ දෙන්නම් ඔයාලට half එක දෙන්නම්. හරි නියමයි. පානි පුරි දහි පුරි combination එක. හරි නියමයි. මේකේ බණ්ඩ දෙන්නේ half එකක්. දහි කියන්නේ කර්ඩ් දාපුවම. පානියක ඉන්නේ මිංචි කොත්තමල්ලි අමු මිරිස් ඒක දාපුවම. මේකට පානිය ෆිල් කරලා එක කඩට කන්න ඕන. හරි නියමයි. අපි try කරලා බලන්න. පැනිරා ස්වීට් ස්පයිසි කියන හැම දෙයක්ම ඒ හැමදේම දන්නව නේද? හරි නියමයි. okay. හරි thank you. okay. මේ තියෙන්නේ පානි එක මේකට මිංචි ලයිම් මේ හැම දෙයක්ම ඇඩ් කරලා හදලා තියෙන්නේ. හරි ඉතින් ස්ට්‍රීට් ෆුඩ් ෆෙස්ටිවල් එක මැද අපේ තව යාළුවෙක් හම්බුනේ. ඉතින් කියනවා විස්තර ටිකක්. මමත් YouTube තමා ගන්න මුලින් බැලුවේ ඔයගොල්ලෝ channel තමා. නියමයි.
මම ඩුබායිලට හිටියා මාස 3ක් විතර ට්‍රැවලින් කන්ටෙන්ට් ඉතින් දුබයිල මොනවද වීඩියෝස් කරාද? ඔව් ඩුබායිල මම මුලින්ම කරේ ලංකාවෙන් තමයි පටන් ගත්තේ. ලංකාවේ පටන් අරගෙන ඊට පස්සේ මෙහෙ ට්‍රැවලින් කන්ටෙන්ට් කරන්න ගත්ත ගමන් කොරෝනා සීන් එක ආවා. හරි ඔයාගේ channel එකේ නම කියන්න. මගේ channel එක කියන්නේ ප්‍රභාස් මිලියන් කියලා. ප්‍රභාස් මිලියන් කියලා. ප්‍රභාස් මගේ නම ප්‍රභාස් මිලියන් කියලා යන්නේ තාම පටන් ගත්ත විතරයි. තාම පොඩියට යන්නේ සීන් එක. හරි පොඩි සපෝට් එකක් දෙන්න. ඉතින් කොහමද මේ Fairway Colombo food festival එක? ඒක නම් සුපර් මරු සීන් එකක් ටුවරිසම් වලට සුපිරි. කැමරා try කරලා බලවද? තාම නෑ. තාම ආව විතරයි. ගොඩක් දේවල් try කරන්න යනවා. ඉතින් අපි වීඩියෝස් බලනවද? අනිවාර්යෙන් බලනවා. ඒක ආනේ නම් මේක තමයි වෙන්නේ. මේ විදිහටම තමයි මම try කරන්න පටන් ගත්තේ මුලින් තමයි. ලොකු මේකක්. නියමයි ජයව අපි හම්බ වෙනවා. හරි ඕකේ බ්‍රදර්. ඉතින් ඔන්න බණ්ඩා Fairway Colombo වෙලා දැන් කැම ජාති ගොඩක් කාගෙන ගියා. සෝල්ස් ගොඩක් තියෙනවා අධිකරම දැන් තියෙන ට්‍රක්ස් තියෙන. ඉතින් අනිවාර්යයෙන්ම try කරලා බලන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි මතක් කරන්න ඕනේ. ඉතින් Fairway Colombo එකේ තියෙනවා page එකක් අපි description දාලා තියෙන ඔයගොල්ලන්ගේ ඒ හැම link එකක් මේවා follow කරලා තියාගන්න. මොකද 2023 ඉඳලා 2023 ඉඳලා මේ Fairway Colombo මේ food festival එක month එකකට දෙපාරක් ඒ කියන්නේ මාසෙකට දෙපාරක් ගානේ එනවා මේක. ඉතින් කොළඹ වලින් අපි හැමෝටම ගොඩාක් හැපනින් කරන්න පුළුවන් ඉවෙන්ට් එකක් තමයි මේක. ඉතින් ෆලෝ කරලා ලයික් කරලා තියාගන්න. ඉතින් එතකොට ඔයගලන්ට මේකේ හැම ඩීටේල්ස් එක හැම දෙයක්ම ඔයගලන්ට ඉක්මනට බලා ගන්න පුළුවන්. හරි ඉතින් තව ට්‍රක් ගොඩක් තියෙනවා. අපි කියලා බලමු ඉස්සරහට බණ්ඩ තව මොනවද කන්නේ කියලා. අපි යන්. ඉතින් මේක දැන් L shape එකට තියෙන්නේ මේ street food festival එක. ඉතින් අපි දැන් stalls වලින් අපි ආව දැන් trucks තියෙන පැත්තට අපි try කරලා බලමු මොනවාද මෙතන තියෙන්නේ කියලා. ඉතින් මොකක්ද මේකේ නම? Badam Doodh. Badam Doodh. හරි නියමයි. ඉතින් මේ මෙතන කෑම ಜಾති ගොඩක් තියෙනවා පේන්නේ. මොනවාද මේ තියෙන ಜಾති? Varieties මම mainly කරන්නේ almond meal. Pizzas, sausages, barbecues, samosas. හරි. ඉතින් මොනවාද මෙතන තියෙන best items මොනවාද මට දෙන්නේ? මම දෙනවාද almond milk එකයි mix pizza එකයි. ඒක තමයි fast moving items. Yes. නියම අපි try කරලා බලමු එහෙනම්. wow නියමයි. thank you. ඉතින් ඔන්න බාදම් දූද් එකෙන් මට හම්බුණා pizza slice දෙකයි ඒ වගේම තමයි බාදම් drink එකයි. අපි try කරලා බලමු කොහොමද කියලා. ඉතින් ඔන්න බාදම් දූද් එකෙන් ඊළඟට වණ්ඩට ලැබිච්ච pizza slice එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට Fairway Colombo එකට ආව ගමන් මේ trucks තියෙන තැන තමයි තියෙන්නේ බාදම් දූද් එක. ඉතින් yellow color truck එකක් තියෙන්නේ. ඔන්න අඳුර ගන්න ගොඩක් ලේසි. අනිවාර්යයෙන්ම try කරලා බලන්න මේ බාදම් එක superb. ඉතින් ඒකත් ලොකු ට්‍රෙන්ඩ් එකක් ගිය ඩ්‍රින්ක් එකක් බාදම් ඩ්‍රින්ක් එක. අනිවාර්යයෙන්ම එන්න. හරි මේ තියෙන pizza slice. මුල chicken, cheese, onions ඒ හැම දෙයක්ම ඇඩ්ලා තිනවා. නියමයි. ඉතින් Fairway Colombo Street Food Festival එකේ end එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් බණ්ඩ දැන් කැම ජාති ගොඩක් try කරලා ඉන්නේ. ඉතින් මේක 2023 ඉඳලා month එකකට දෙපාරක් යනවා. ඉතින් මේ chance එක ඉතින් මේ කොළඹ ආවට ඉන්න කට්ටියට ඉතින් මේ කොළඹ වල weekend වලට office ඉවරලා ඔයගොල්ලන්ට enjoy කරන්න තියෙන නියම place එක තමයි මේ Fairway Colombo Street Food Festival එක. ඒක මොකද අමතක කරන්න එපා. මේක තියෙන මේ Chatham Bar and Grill එක. ඒක හැමදාම තියෙනවා. ඉතින් ඒකෙත් හැමදාම ඔයගොල්ලන්ට enjoy කරන්න පුළුවන්. ඉතින් weekend එකේ මේ වගේ band එකක් play කරනවා. ඒ වගේම තමයි ගොඩක් happening මේ place එක. ඉතින් පොඩ්ඩක් office ඉවරලා තියෙන stress එක නැති වෙන්න chill වෙන්න තියෙන නියම place එක තමයි මේ Chatham Bar and Grill කියන්නේ. අනිවාර්යෙන් ඔයගොල්ලෝ set වෙන්න මේකට. ඉතින් Fairway එකේ තියෙන නියම වැඩක් මේක. ඉතින් මේ වගේ තවත් වැඩ ඉස්සරහට යනවා බණ්ඩා. ඉතින් ඒවත් එක්ක ඔයගොල්ලන්ට ඒ හැම විස්තරයක්ම ගෙනලා දෙන්නම්. ඉතින් අපි description එකේ තියෙනවා ඒ හැම විස්තරයක්ම ඒගොල්ලන්ගේ page එක ඒ හැම දෙයක්ම follow කරලා තියාගන්න. ඉතින් තව enjoy කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ දැක්ක ඇති තව මටත් තියෙනවා කන්න බොන්න තව ගොඩක් જાති. මම එහෙනම් ඒ තැන් වලට යනවා. එහෙනම් අපේ ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ හම්බෙමු තවත් මේ වගේම රසවත් වීඩියෝ එකකින්. ඉතින් එහෙනම් බණ්ඩා ගිහිල්ලා එන්නම්. මම ඉන්නේ Fairway Colombo Street Food Festival එකේ. ඔයගොල්ලෝ හැමෝටම වෙන්න කියනවා ලංකාවේ කොයි ගියත් කොළඹ වල තියෙන ආතල් එක වෙන තැන්වල නැහැ. අනිවාර්යෙන් Fairway Colombo එන්න.